හෙලෝ යාළුවනේ. සෝ අද ලයිෆ් ෆාමසි එකේ ඔෆර්ස් වගයක් යනවා. ආයෙ රෑ 8ට පටන් ගන්නවා මේ ඔෆර් එක. මේ එක එක ඒවා ඩිරාම් 50ක බඩු ගත්තාම එක එක ඒවා ෆ්‍රී, ඩිරාම් ෆ්‍රී හරි 1 ඩිරාම් හරි 9 ඩිරාම් හරි එහෙම පොඩි ගානකට එනවා. දැන් මම මේ ඩිරාම් 89ක බඩු ගත්තාම මෙන්න මේ එන්ෂුවර් ටින් එක ඩිරාම් 9කට හම්බෙනවා. ඩිරාම් 89ක බඩු ගත්තාම ඉතින් මං ඔක්කොම 100 ගානක බඩු ගත්තා. එතකොට මේක මට මේක දැන් ගහලා තියෙන 52යි කියලා ගාන. ඒ වුණාට ඇත්ත ගාන 85යි කියලා තිබ්බා. සමය ලයිෆ් එකේ ගාන අඩුයිනේ. 52 එක මට ඩිරාම් 9කට හම්බුණා. මේ එන්ෂුවර් එක මේ පිටි ග්‍රෑම් 850ක් සති තුනකට ඇති වෙන්න පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන්නේ මෙන්න මේක වැනිලා තමයි ෆ්ලේවර් එක. ඉතින් මං ගත්ත බඩු පෙන්නන්නම්කෝ. මෙන්න මේ නියුට්‍රිෂනල් ගමීස් for adults මේක ඇවිල්ලා for adults ගත්තා. Supports health, hair, skin and nails මෙන්න මේක ගත්තා. ඒක 25ක් වුණා. එතකොට මෙන්න මේ ලැවෙන්ඩර් බාත් සෝල්ට් එක ගත්තා. ලැවෙන්ඩර් බාත් සෝල්ට් එකක්. ඒක කිලෝ එකක් ඩිරාම් 5කට ගත්තේ. වෙනදට 35ක එකක්. ඔයාලට ප්‍රයිසස් උත් පෙන්නන්නම්කෝ ඔරිජිනල් ප්‍රයිසස්. ඔය තියෙන 31 සත පනහක එකක් අද ඩිරාම් 5කට. මෙන්න මේ ඇඩල්ට් ගමි එක ඩිරාම් 25කට ගත්ත එක. ඒකේ ඇත්ත ප්‍රයිස් එක 81 සත අනූවක්. එක්ස්පයරි බලන්න ඕනේ. 2027 තුන්වෙනි මාසෙ වෙනකන් තියෙනවා. මෙන්න මේ ලිප් අපේ මගේ හස්බන්ඩ් ගත්තේ තොල පැලනට ක්‍රීම් ටයිප් ලිප් ස්ක්‍රබ්. මේක ස්ක්‍රබ් එකක්. තොල දෙක එකක්. මේක ඩිරාම් 5කට ගත්තේ. ඒකේ ගාන ඩිරාම් කීයද? 17ක්ද කොහෙද නේ? ඔව් ඩිරාම් 17 සත හැත්තෑ පහ එක මං ඩිරාම් 5කට ගත්තේ. එක්ස්පයරිත් බලමු. මේ කොරියන් ප්‍රොඩක්ට්ස් තමයි මේ ඔක්කොම. වෝල්නට් ස්ක්‍රබ් එකක්. මේ ලිප් ස්ක්‍රබ් එකක්. මාර්තු 2026 10 වෙනි මාසේ 25. එතකොට මෙන්න මේ චාකෝල් ස්ලීපින් මාස්ක් එක ආෆ්ටර් ඩාර්ක් බියුටි ෆෝමියුලා එකෙන් අරන් තියෙනවා මම. මේ ඩිරාම් 20ක එකක් ඩිරාම් 5කට තමයි ගත්තේ. නයිට් රිකවර් ස්ලීපින් මාස්ක් එකක්. ඩීප් හයිඩ්‍රේෂන් ස්ලීපින් මාස්ක් එකක්. එතකොට මේක යූසේජ් එහෙම බලන්න ඕනේ. Not to be used for children under 3 years of age. Mask එක ස්ලීපින් මාස්ක් එකක් ඒක. මම මේ බියුටි ෆෝමියුලා එකේ නයිට් ක්‍රීම් එකත් අරගත්තා. ඔයාලා මගේ කලින් වීඩියෝ එක බැලුවා නම් ඒක මං අපේ අම්මට දුන්න යූස් කරන්න. දැන් මේක දෙන්න වෙන මම පොඩ්ඩක් පාවිච්චි කරලා බලනවා කොහොමද කියලා. එතකොට මේ සොකින් එකෙන් බොඩි ස්ක්‍රබ් එකක්. මේක නම් ටිකක් ගණන්. මේකේ ඇත්ත ප්‍රයිස් එක ඩිරාම් 60ක්. මං 14කට ගත්තේ ඔෆර් එකක්. මේ බොඩි ස්ක්‍රබ් එකක්. සොකින් හොඳ බ්‍රෑන්ඩ් එකක් ඔස්ට්‍රේලියන් නැචරල් බ්‍රෑන්ඩ් එකක්. කොකනට් ඇන්ඩ් කොෆි. ඩිරාම් 14ක් වුණා මේක 200 මිලිලීටර්. ඇත්ත ප්‍රයිස් එක 60ක්. නැචරල් ඉන්ග්‍රීඩියන්ට්ස් තමයි ඒගොල්ලෝ ප්‍රොමෝට් කරන්නේ. නෑ, ඒ ඇරෙන්න මේක ඩිරාම් 4ක්. පීල් ඔෆ් ෆේෂල් මාස්ක් එක 10 ග්‍රෑම් එකක් පියුරිෆයිං ඇන්ඩ් ෆර්මිං. මේක මූණේ ගාලා වේලෙන තියලා ඇදලා දාන් තියෙන්නේ. මම මේවා ඉස්සරත් කරා ඉතින් ආසාවට ගන්න ඩිරාම් 4ක් මේ පැකට් එක. ඇත්ත ප්‍රයිස් එක 15ක්. මෙන්න මේක එව්ලින් එකෙන්, එව්ලින් කොස්මැටික්ස් එකෙන්. මේකෙත් ඇත්ත ප්‍රයිස් එක ඩිරාම් 6ක් මං ගත්තේ ඩිරාම් දෙකයි සත අසූවකටද කොහෙද ඔව්. මේ චාකෝල් මාස්ක් එකක්. කාබන් මාස්ක්, yes. මේකත් මොකද්ද මේ? මේක ඩිරාම් 3යි මෙඩි හීල් එකෙන්. දැන් අලුතෙන්ම ප්‍රසිද්ධ යන්නේ මෙඩි හීල් නේ. ඔයගොල්ලෝ දැක්කද දන්නේ නෑ. මෙඩි හීල් එකෙන් ගහලා තියෙනවා අලුතෙන් අර මැෂින්ස් ටිකක් එහෙම ගහලා තියෙනවා. 799ක් ඒ කියන්නේ. ඒක මෙඩි හීල් මං හිතන්නේ ඔව්. කොහොම හරි මේක හොඳ බ්‍රෑන්ඩ් එකක්. බ්‍රයිට්නින් මාස්ක් එකක්. ඒක ඩිරාම් 3යි මං ගත්තේ. ඒක ඇත්ත ගාන හතයි සත තිස් පහක්. කොරියන් නේ. ඔක්කොම කොරියන් අය තමයි දැන් බියුටි ප්‍රොඩක්ට්ස් වල වැජඹෙන්නේ. අන්තිම අයිටම් එක මොකද්ද බලමු, මට මතක නැහැ.. හස්බන්ඩ් ගත්තේ ඩිරාම් 6කට. එව්ලින් කොස්මැටික්ස් මේ ඩිරාම් 21 එක මොයිස්චරයිසර් ක්‍රීම් එක. අපේ මගේ හස්බන්ඩ් ගත්තේ ෆේස් බොඩි හෑන්ඩ්ස්. මට ඩිරාම් 6කට හම්බුණා මේක. එව්ලින් උත් ඉතින් කොස්මැටික් බ්‍රෑන්ඩ් එකක් ගොඩක් එකෙන් තියෙනවා 2008 වෙනි මාසෙ වෙනකන්. මට එතකොට මූණේ ගාන්නත් පුළුවන් නේ දිගටම. Made in France Evelyne, made in EU France, Paris France. EU කියන්නේ යුරෝප්. ඕකේ ගයිස්, තව මං එකක් එන්න ඕනේ. මං ඕඩර් කළා COSRX එකේ pH, low pH එක ෆේස් ඒක හෙට එනවා කියලා දාලා තිබ්බා. එතකොට ඩිරාම් 100ක බඩු මේ ගත්ත නිසා මට අර එන්ෂුවර් එක හම්බ වුණා ඒ ගානට..